රාජිත සේනාරත්න කියන ඇමතිතුමා 2015 පත්තුනයින් පස්සේ ආයුර්වේදයේ දියුණුව කියලා අධිකරේ පංචකර්ම මධ්‍යස්ථාන කියලා ගණිකා මඩ බිහි කරා. මේගොල්ලන් ලියාපදිංචිය කළේ මේ ස්පා වලට 1300 මුදල් අරගෙන කුවිතාංශයක් දෙනවා. මේ කුවිතාංශයට ස්පා තුනක් ආරම්භ කරන්නට පුළුවන් කියලා කිව්වා. අද තත්ත්වයේ බලනකොට වෛද්‍යවරයා නැතුව මේ ස්පා ඇන් සැලූන් කියලා ව්‍යාප්ත වේගන යනවා. මේ ගණිකා කියන මඩමටම පත්කරා ආයුර්වේද චිකිත්සාව මේ ඇමතිවරයා විසින්. මේක ඉතාම කනගාටු දායක තත්ත්වයක්. මේක සම්පූර්ණයෙන්ම නැති කළ යුතුයි. විසුබීජක් වගේ පැතිරෙන ස්පා ලංකා පුරාම සෑහෙන වේගයෙන් ව්‍යාප්ත වෙනවා. දැන් එයා පැය 24ට විවෘත කරන තත්ත්වයට ගෙනලා දෙනවා. කිසිම පංචකර්ම චිකිත්සාගාරයක් නෙමෙයි ওই කිසිම තැනක කරන්නේ. පංචකර්මයක් කරන කිසිම සම්බාහන ආයතනයක් අද ලංකාව මම හිතන්නේ දකින්න නැහැ. ඉතින් අපි දකින්නේ මේ බොරුවට නම ගහගෙන රටේ මිනිසුන්ව මුලා කරලා මසාජ් ක්ලිනික්යක් වශයෙන් දාගෙන හුදෙක්ම ව්‍යාපාරයක් පමණයි යොදන ගිනියන්නේ.